අයිබෝන් කියලා සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ නමවත් දන්නේ නැති සින්දුවක නම හොයාගන්න කොහොමද කියලා. මම මේ වීඩියෝ එකේදී step by step කොහොමද නමවත් දන්නේ නැති සින්දුවක නම හොයාගන්න හැටි කියලා දෙනවා. එහෙනම් මේ වීඩියෝ එකත් එක්ක රැඳී ඉන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු අපේ වීඩියෝ එකට. ඔයා මුලින්ම Play Store එකේ මෙන්න මේ app එක search කරගන්න ඕන. මම පල්ලෙහා description එකේ link එකක් දාලා තියන්නම්. මෙන්න මේ app එක ඔයා open කරගන්න ඕන. මම දැන්ටමත් install කරගෙන තියෙනවා. install කරගෙන නැත්නම් install කරගන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මේ app එක setting up වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ interface එක තමයි මේ app එකේ තියෙන්නේ. මෙතනින් මෙන්න මේක tap කරන්න ඕන මේ බැල් බටන් එක වගේ තියෙන එක. ඊට පස්සේ ඔයාලා මෙතනින් අහනවා ඔයාගේ audio record කරන්න අවශ්‍ය වෙනවද කියලා. එතනින් allow click කරන්න. මට දැන් සින්දුවක් play කරගන්න ඕන. ඒක නිසා මම දැන් මේක close කරලා මගේ DNC player එකෙන් මම සින්දුවක් play කරගන්නවා. ඒ play කරලා තියෙද්දි මට වීඩියෝ එකකින් උනත් පුළුවන් මේක කරන්න. ඊට පස්සේ මෙතනින් tap කරගන්නවා මෙන්න මේ app එක. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට listening music කියලා මෙන්න මේ විදිහට තමයි ඔයාලට සින්දුව බලා ගන්න පුළුවන් වෙනවා. මෙතනින් ඔයාලට videos audio දෙකම දෙවිදිහට බලා ගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් නමත් එක්කම තියෙනවා. මෙතනින් ඔයාලට නම ක්ලික් කරලා copy කරගන්නත් පුළුවන්, share කරන්නත් පුළුවන්. එහෙනම් මෙන්න මේ විදිහට තමයි සින්දුවක් නම දන්නේ නැති සින්දුවක් කොහොමද නම දන්නේ සින්දුවක් නම හොයාගන්නේ. එහෙනම් අදට සුබ දවසක්. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.